බෝවන් ඔක්කොටම ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Android ලංකා YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Whatsapp ගැන. Whatsapp කියන්නේ ඉතින් ලෝකේ ගොඩක් දෙනෙක් use කරන social media එකක්. අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ Whatsapp වල ඔයාලගේ profile එකේ link එක හදාගන්න කොහොමද? ඒ වගේම auto message එකක් reply යන විදිහට හදාගන්න කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් ඉතින් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඔයාලා සාමාන්‍යයෙන් use කරන WhatsApp application එක. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ WhatsApp business ගැන. මේ WhatsApp business සහ WhatsApp application එක අතර තියෙන වෙනස තමයි මේ WhatsApp business application එකේ ඔයාලට ගොඩක් features ගොඩක් තියෙනවා. ඒ වගේම මේ WhatsApp application එකයි WhatsApp business application එකයි දෙකම එකයි. ඒ කියන්නේ ඔයාලා WhatsApp application එකේ ඉන්න audience එකම තමයි WhatsApp business එකෙත් ඉන්නේ. ඒ නිසා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලට. ඔයාලා Play Store එකට යන්න ඉස්සෙල්ලාම ගිහලා search කරන්න WhatsApp business කියලා. ඊට පස්සේ මේ විදිහේ ඇප්ලිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. මිලියන් 100ක් විතර ඩවුන්ලෝඩ් කරලා තියෙන සුපිරි ඇප්ලිකේෂන් එකක්. ඇප්ලිකේෂන් එක වලට හොයාගන්න බැරිනොත් මම පාල් ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. එතනින් ගන්න. ඊට පස්සේ ඔයාලා මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. මම ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා ඕපන් කරගන්නවා. මේක ඕපන් කරගත්තේ මේ වගේ condition එකට ඔයාලා agree and continue කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ number එක ඉල්ලනවා මෙතන. මෙතන ඔයාලා දෙන්න ඕනේ අර ඔයාලා තිබ්බ WhatsApp එකේම number එක මෙතන දුන්නාම මේකේ ඉන්න යාළුවම තමයි මේකට add වෙන්නේ. මෙතනට ඔයාලගේ number එක දෙන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. පස්සේ okay දෙන්න. ඊට පස්සේ ඔයාලා number එකට code එකක් එනවා. මෙතනට code එක ගන්න ඕන. ඊට පස්සේ verification වෙනවා ඔයාලා account එක. permission check in ඔයාලා allow දෙන්න. මෙතනදී ඔයාලා permission එකක් ඉල්ලනවා. ඔයාලා කැමති නම් permission එක දෙන්න නැත්නම් skip කරන්න. ඊට පස්සේ මෙතනට ඔයාලා name එක ඉල්ලනවා. ඔයාලා මෙතන name එකක් දෙන්න. ඊට පස්සේ යටම තියෙනවා මේකේ මෙන්න මේ වගේ tag එකක්. මෙතනදී ඔයාලා දාන්න ඕන මෙන්න මේ ඉතලේ ක්ලික් කරාම වෙනවා category ටිකක්. ඔයාලා category කැමති category එකක් දාගන්න පුළුවන්. මම education කියලා දාන්නම්. දාලා next දෙන්න මෙතන පහළ තියෙන. ඊට පස්සේ මේ සාමාන්‍ය WhatsApp application එක වගේම තමයි මේකත් install වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මේක නේ කලර් එක නිල් පාටින් තමයි පෙන්නන්නේ. අනිත් WhatsApp එකේ වගේ නෙමෙයි. ඉතින් මෙතන ඔයාලගෙන කලින් හිටපු යාළුවෝ සේරම පෙන්නනවා. අපි දැන් බලමු මේකේ තියෙන features ටික. මේක තියෙනවා මේ පුංචි dot තුනක්. මෙන්න මෙතනට යන්න ඔයාලා. ගියාම පාලි setting කියලා එකක් තියෙනවා. මෙන්න මෙතනට යන්න. මෙතනට ගියාම ඔයාලට කලින් WhatsApp එකට වඩා පොඩ්ඩක් වෙනස් features ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා business setting කියලා. මෙන්න මේක තමයි වැදගත්ම වෙන්නේ. මෙතනට යන්න ඔයාලා. මෙතන තියෙනවා ඔයාලා business profile එක. මෙතන audience එක බලලා එකේ මෙතන short links කියලා තියෙනවා. මේ short links කියන එකට ඔයාලා ගියාම මෙතනදී ඔයාලට link එකක් දෙනවා. ඒ කියන්නේ ඔයාලා මේ link එක කාට හරි දුන්නාම මේ link එක හරහා පුළුවන්
ඔයාලා account එකට කාඩ් හරි ඔයාලා add කරගන්න. ඒක තමයි මේ තියෙන ගොඩක්ම වාසිය. ඊට පස්සේ පහළ තියෙනවා create default message කියලා. ඒ වගේම පහළ තියෙන away message කියලා. මෙතනදි වෙන්නේ මේ away message කියන එක enable කරපුවාම කාලවලට ඔයාලට message එකක් දාපුවාම auto reply එකක් යන්න ඇදුවේ හැකි. මේක on කරපුවාම මෙතෙන්දී ඔයාලට දාන්න පුළුවන් මේ reply එකට යන්න ඕන එක. මෙතනට ඉතින් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතන උඩින් save කරන්න ඕනේ මෙතන දාපු එක. ඔයාලට ඊට පස්සේ මේ පහලින් තියෙන get in message කියලා. මේකෙදි වෙන්නේ මේකට ගියාම පේනවා ඔයාලට මෙතන send get in message කියලා. ඒ කියන්නේ ඔයාලා දවස් 14ක් active හිටියේ නැත්නම් කාලවලට කෙනෙක් message එකක් දාපුවාම ඒ විදිහට message එකක් යන්න හදාගත්ත හැකි. මෙතනටත් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ උඩින් save කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන quick replies කියලා තියෙනවා. මේකද වෙන්නේ ඔයාලා short වචන type කරපුවාම message එක දිගට යන විදිහට හදා ගන්න පුළුවන්. message මෙන්න මේ message එක තමයි මේ thanks කියන එක type කරපුවාම මෙන්න මේක තමයි sending වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට කැමති keyword දාලා මේකට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ save කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මේ WhatsApp business application එකේ තියෙන features ටික. ඉතින් මේක ඔයාලා ගාව තියෙන WhatsApp application එකට වඩා ගොඩක් features තියෙන application එකක්. ඒ වගේම මේක business කරන අයටත් ගොඩක් ප්‍රයෝජනවත් වෙන application එකක්. වීඩියෝ එක හොඳ නම් මගේ channel එක subscribe කරන්න. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.